පැය 24කට වඩා සුවඳ තියෙන පර්ෆියුම් එකක් හොයනවා නම් මේ තමා ඒක. මේසන් ක්‍රිවෙලි වුඩ් මැරකූජා. මේක ස්කින් එකේ වුණත් පැය 10ක් විතර ප්‍රොජෙක්ට් කරන ඇඳුම හේදුවත් සුවඳ යන්නේ නැති බීස්ට් මෝඩ් පර්ෆියුම් එකක්. මේකේ තියෙන පැෂන් ෆෘට් වලින් එන ෆෘටි නෝට් එක ලෙදර් වුඩ් වගේ ස්මෝකි නෝට්ස් එක්ක මික්ස් වුණාම අමුතුම වයිබ් එකක් දෙනවා. මේක ගොඩක්ම රෙකමන්ඩ් කරන්නේ නයිට් අවුට්ස්, ස්පෙෂල් ඔකේෂන්ස් වගේ දේවල් වලට. ඒ වගේම මේක ලෝකේ තියෙන ගණන් වැඩිම පර්ෆියුම් වලින් එකක්. මම කියන එක විශ්වාස නැත්තම් ඔයා ෆ්‍රේග්‍රන්ටිකා එකේ චෙක් කරන්න. ගොඩක් අය කියලා තියෙනවා මේකේ සුවඳ පැය 24කට වඩා තියෙනවා කියලා. ඒ වගේම 2000කට වැඩිය රේට් කරලා තියෙනවා මේකේ ඉටර්නල් ලොන්ජිවිටි වගේම ගොඩාක් ලොකු සිලාජ්ජයක් වගේම ප්‍රොජෙක්ෂන් එකක් තියෙනවා කියලා. හැබැයි මේකේ සුවඳ හැමෝටම සෙට් වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඔයා ස්ට්‍රෝං පර්ෆියුම් වලට කැමති නැත්තම් වගේම ඌද්, අගා වුඩ් වගේ නෝට්ස් වලට කැමති නැති කෙනෙක් නම් මේක ඔයාට අනිවාර්යයෙන්ම සෙට් වෙන්නේ නෑ. ඒත් ඔයා මුළු පළාතටම සුවඳ එන නියුක්ලියර් පර්ෆියුම් එකක් හොයන කෙනෙක් නම් මේක තමයි ඔයාට සෙට් වෙන්නේ. ඔයාට මේක ෆුල් බොටල් එකක් ගන්නෙ නැතුව try කරන්න ඕන නම් ඔයාට හැමදාම වගේ ලංකාවේ පළවෙනි පාරට මේකේ ඩීකැන්ට්ස් දැන් scentminutes.lk web අඩවියෙන් මිලදී ගන්න පුළුවන්.